used to හුරුව සිටියා යන තේරුම සහිත මොඩල් වර්ගයේහි ක්‍රියාපදයක්. දල වශයෙන් මෙහි තේරුම හුරුව සිටියා යයි කීවත් ඊට වඩා ගැඹුරු අදහසක් මේ තුල අන්තර්ගත වෙනවා. අතීතයේහි පමණක් කරන ලද එහෙත් වර්තමානයේහි නොකරන ක්‍රියාවක් ගැන කියන්නත් අතීතයේ පමණක් පැවති වර්තමානයේ නොපවතින දෙයක් ගැන කියන්නත් used to යොදා ගන්නවා. මේ උදාහරණ හොඳින් අධ්‍යයනය කිරීමෙන් ඔබට used to වල භාවිතය පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. I used to walk along this road. මම මේ පාර දිගේ ඇවිදගෙන යන්න හුරුව සිටියා. ඔබ කලින් ඉගෙනගත්ත පාසලෙහි පාර එහෙම නැත්නම් කලින් සිටි නිවසේහි පාර පෙන්නලා අතීත මතක ආවර්ජනයක් කරන්න මේ වගේ වැකියක් කියන්න පුළුවන්. I used to walk along this road. I used to like you. මම ඔබට කැමතිව සිටියා. එහි යටි අර්ථය වන්නේ මම තවදුරටත් ඔබට කැමති නැති බවයි. ඒ නිසා ඔබ මෙය මිතුරෙකුගේ මුහුණට කීවොත් ඔහු ඔබත් එක්ක තරහ වෙන්න ඉඩ තිබෙනවා. I used to like you. මම ඔබට කැමතිව සිටියා. I used to smoke cigarettes. මම සිගරට් බොන්න හුරු වෙලා හිටියා. මේ වාක්‍යයෙන් කියවෙනවා මම තවදුරටත් සිගරට් නොබන බව. සිගරට් බීපු එක අත්හරින්න ලද පුරුද්දක් පමණයි. I used to smoke cigarettes. We used to be friends. අපි යහළුවන්ව සිටියා. ඉන් අදහස් වෙනවා අපි දැන් යහළුවන් නොවන බව. එනිසා ඔබේ අමනාපෝ යාළුවෙක් සම්බන්ධයෙන් එහෙම නැත්නම් ඔබේ පුංචි කාලේ හිටිය යාළුවෙක් සම්බන්ධයෙන් කතා කරනකොට we used to be friends අපි යහළුවන්ව සිටියා කියලා කියන්න පුළුවන්. Sri Lanka used to be a noble country. ශ්‍රී ලංකාව උතුම් රටක්ව තිබුණා. මං හිතන්නේ ඇත්තත් ඒකයි. අතීතයේදී ශ්‍රී ලංකාව උතුම් රටක්ව තිබුණත් තවදුරටත් එහෙම තත්ත්වයක් නැහැ. ශ්‍රී ලංකා used to be a noble country. I used to dream of a nice future. මම ලස්සන අනාගතයක් ගැන සිහින දැක්කා. ඒ කියන්නේ දැන් එහෙම සිහිනයක් නැහැ කියන එකයි. බොඳවුණු සිහිනයක් ගැන කතා කරන්න, කඩවුණු බලාපොරොත්තු ගැන කතා කරන්න මේ වගේ වාක්‍යයක් යොදා ගන්න පුළුවන්. I used to dream of a nice future. We used to study together. අපි එකට පාඩම් කරන්න හුරු වෙලා හිටියා. නතර වුණු පුරුද්දක් ගැන කතා කරන්න මෙහිදී used to යොදාගෙන තිබෙනවා. We used to study together. අපි එකට පාඩම් කරන්න හුරු වෙලා හිටියා. used to වල භාවිතය පිළිබඳ අවබෝධයක් ලබා ගැනීමට මේ පාඩම මගින් ඔබට හැකියාවක් ලැබෙතැයි මම විශ්වාස කරනවා. මෙවැනි තවත් පාඩම් නැරඹීම සඳහා මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක select කරන්නත් අමතක කරන්න එපා.